සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ක්‍රිකට් ලයිව් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල පැවැත්වෙනවා ඉන්දියා ප්‍රීමියර් ලීග් තරඟාවලිය. ඉතින් මේ තරඟාවලිය උණුසුමත් සමග තවත් ක්‍රිකට් තරඟාවලියක් ගැන තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. ඒ තමයි හොංකොං සික්සර්ස් නම් තරඟාවලිය. මේ තරඟාවලිය ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රේක්ෂකයින් ඉතාම උද්යෝගයෙන් නරඹපු තරඟාවලියක්. ඉතින් ශ්‍රී ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂකයින්ට පසුගිය තරඟාවලිය තුළ කුසලානයක පහස විඳ ගැනීමටද මෙම තරඟාවලියෙන් හැකියාව ලැබුණා. කෙසේ හෝ මෙම තරඟාවලිය ඔක්තෝබර් මස 31 වනදා සිට ආරම්භ වීමට නියමිත වෙනවා. ඒ වගේම මේ තරඟාවලියට කාණ්ඩ තුනක් යටතේ කණ්ඩායම් 12ක් ක්‍රීඩා කිරීමට නියමිතයි. ඉතින් අපි හිතනවා පසුගිය තරඟාවලිය මෙන්ම මෙවර තරඟාවලිය ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය කරන්න පුළුවන් වෙන්න කියලා. ඉතින් ක්‍රිකට් ලෝකයේ අලුත් වන නවතම තොරතුරු දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.